ඩොලර්ස් 16 හම්බෙච්ච දවස් තියෙනවා. ඩොලර්ස් 8 9 මේ මාසෙ ඉඳන් හොඳ ඉන්කම් එකක් ඇවිල්ලා තියෙනවා. ජූනි වල ඉඳන් වගේ ඩොලර්ස් 34 ඇවිල්ලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. 18 46 මේ වගේ අප්ඩේට්. හරි. අපේ AI Microstock workshop එකේ ඉන්න ඔයාලට මම කියන්නම් පෙන්නන්නම් මගේ දැනට freepik වලට අමතරව Adobe stock account වලින් මම account කිහිපයක් පෙන්නනවා. මගේ ප්‍රධාන account එකට අමතරව දැනට images approve වෙලා තියෙන income එකක් ඩොලර් එකක් හරි දැනට එන account මම පෙන්නනවා. ඒ වගේම මේ අලුත් අයටත් මේක මොන වගේ ආදායමක්ද මේක දැනට එන්නේ කියන එක මම පෙන්නන්න. ඒ වගේම මේ වගේ account කිහිපයක්ම හදාගෙන income එකක් ගන්න මම ඔයාලට කියලා දෙනවා මේ workshop එකේ. ඉතින් මම පෙන්නන්න මගේ දැනට income එක එන විදිය මේ freepik එකේ නෙමෙයි මේ Adobe stock එකේ. මේක මේ account එක මම මේ mail එකේ මම පෙන්නන්න mail එකේ මම මේ daily earning report එක මම විදියට filter කරගෙන තියෙන්නේ. එතකොට මාර්තු වල ඉඳන් වගේ මේ අවුරුද්දේ මාර්තු වල ඉඳන් වගේ income එක ඇවිල්ලා තියෙනවා. ඩොලර්ස් 2 2.5 1.3 මේ විදියට ඇවිල්ලා තියෙනවා. අප්‍රේල් වල දවසට එහෙම වැඩි වෙලා තියෙනවා. මේ ඔයාලට බලන්න පුළුවන්. ඊට පස්සේ ඩොලර්ස් 5 2 මේ වගේ සමදවස් වලට වෙලා ඇවිල්ලා තියෙනවා. 4 5 2 මේ විදියට දවස් ඩේලි ඇවිල්ලා තියෙන ඉන්කම් එක ඩොලර් 6 ඩොලර්ස් 3 මේ වගේ ප්‍රමාණයෙන් ගිහලා තියෙනවා. ජූනි වෙනකන් මේ ඩොලර්ස් 16 හම්බෙච්ච දවස් තියෙනවා. ඩොලර්ස් 8 9 මේ මාසෙ ඉඳන් හොඳ ඉන්කම් එකක් ඇවිල්ලා තියෙනවා. ජූනි වල ඉඳන් වගේ ඩොලර්ස් 34 ඇවිල්ලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. 18 46 මේ වගේ අප්ඩේට් වෙලා තියෙනවා මේ account එක. මේ Google මම මේ page එකක් විතරයි මම පෙන්නන්නේ. ඉතින් දැන් මේකේ මේ තව account එකක්. මේ account එකේ මම මේ වල ඉඳන් වගේ income එක ඇවිල්ලා තියෙනවා. ඩොලර්ස් 1.5 ඇවිල්ලා තියෙනවා. මේ වලම 5න් වගේ ඇවිල්ලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මේ ටික ටික වැඩි වෙන ඒවා ඩොලර් 4 3 මේ වගේ ප්‍රමාණවල් ඇවිල්ලා තියෙනවා. ඩේලි ඉන්කම් එක සමහර ඩොලර්ස් 1 වගේ ඇවිල්ලා තියෙන්නේ. ඩොලර්ස් 28 ඇවිල්ලා තියෙනවා. 30 ඇවිල්ලා තියෙනවා. ඩොලර්ස් 37 ආපු දවස් තියෙනවා. ආයෙමත් ඩොලර්ස් 0.5 මෙහෙම අඩු වෙන දවසකුත් තියෙනවා. මේ තියෙන අලුත් account එකක්. මේකේ ඉන්කම් එක පෙන්වන්නේ ඔක්තෝබර් වල ඉඳන් විතරයි. විතර ඩොලර්ස් 2ක් වගේ මෙතන මේ පෙන්වන්නේ මේ account එකක. මේකත් අලුත් account එකක්. මේක ආදායම ඇවිල්ලා අප්ඩේට් වෙන්නේ අගෝස්තු 19 ඉඳන් වගේ ඩොලර්ස් 0.91 මේ විදිහට මෙහෙම ඇවිල්ලා තියෙනවා. ඩොලර්ස් 2 ලැබිලා තියෙනවා මේ ඩේලි. මේ ආපු මේල් තමයි පෙන්වන්නේ මේ account එකේ. නොවැම්බර් වෙනකන් නොවැම්බර් 2 මේ ඉන්කම් එක මෙතන අප්ඩේට් වෙලා තියෙනවා අන්තිමට. ඩොලර්ස් 1.7 මේක අලුත් account එකක්. ඉතින් මේ විදිහට මේ Adobe stock account මේ තියෙන්නේ. images approve වෙච්ච නැති account තාම අනිත් තව ගොඩක් තියෙනවා. ඉතින් මේ images approve වෙලාම දැනට මේ income එකෙන් හදාගන්න තියෙන account තමයි මේ වගේ account කිහිපයක් හදාගත්තා කියන්නේ. හොඳ ආදායමක් ඔයාලට දිගටම ගන්න පුළුවන්. ඉතින් අපේ AI Microstock workshop එකට එන්න සම්බන්ධ වෙන්න. ඉතින් මම මේ හැමදේම කියලා දෙනවා. කොහොමද images create කරන්නේ, ඒ වගේම vector images කොහොමද හදන්නේ, ඒ වගේම මේවට සම්බන්ධ tools software, එතකොට මේ කොහොමද මේ images upscale කරන්නේ, කොහොමද CSV එකක් generate කරලා ඒව update කරන්න upload කරන්නේ කොහොමද මේ platform වලට. ඉතින් මේ හැම දෙයක්ම මම කියලා දෙනවා. ඉතින් ඔයාලට මේ සම්බන්ධව Adobe stock අපේ workshop වෙනම public community එකක් තියෙනවා, free community එකක්. ඒකට join වෙන්නත් පුළුවන් කැමති කෙනෙක්ට. ඒකේ join වෙලා මේ දේවල් ගැන හොයලා බැලීමක් කරන්න පුළුවන්. මේ සම්බන්ධව ගැටලුවක් තියෙනවා. free පුළුවන් මේ ගැන හොයලා බලන්න. ඉතින් අපේ workshop එකට සම්බන්ධ වෙන්න පුළුවන්. මගේ WhatsApp අංකයට message එකක් දාන්න පුළුවන්. ඉතින් මම ප්‍රනීත් කාව්‍ය තත්සර. මේක මාසයක් තිස්සේ මම කරගෙන යන ඔයාලට workshop එකක් විදිහට කරගෙන යනවා. ඕනම ප්‍රශ්නයක් මේ සම්බන්ධව ඔයාලට අහන්න පුළුවන්. මගේ WhatsApp අංකය දාලා තියෙනවා. ඉතින් එහෙනම් Adobe stock account එකක් ඔයාලා create කරගන්න, account කිහිපයක් create කරගන්න. මගෙන් ඉගෙන ගන්න කියනෝ නෙවෙයි. ඔයාලා මේ සම්බන්ධව දන්න කෙනෙක් ඉන්නවනම් මේ සම්බන්ධව මොන platform එකකින් YouTube මොනවා හරි forum
වෙබ්සයිට් කොහෙන් හරි ඔයාලා මේ ඉගෙන ගන්න. හැබැයි මේ සම්බන්ධව මම වගකීමක් ඇතුව මේ වර්ක්ෂොප් එක කරනවා. ඔයාලට සම්බන්ධ වෙලා කැමති නම් මගෙන් ඉගෙන ගන්න පුළුවන්.